මේ ලෝකේ මනුස්සයෙක් විදිහට අපි ජීවත් වෙද්දී අපි හිතන්න ඕන ලොකුම දෙයක් තමා අපි මොනවද මේ විශ්වයට දෙන්නේ, අපි මොනවද මේ සමාජයට දෙන්නේ, අපි මොනවද අපේ පවුලට දෙන්නේ, ඔයා මොනවද ඔයාට දීලා තියෙන්නේ. දෙයක් දන්නවද? අපේ වචන වලින්, අපි කරන ක්‍රියාවලින්, අපි හිතන දේවල්, ඒ දේවල්ම තමා අපේ ජීවිතේට පෙරලලා ආපහු එන්නේ. ඉතින් අපි හොඳ කරොත් අපේ ජීවිතේට, මේ සමාජයට, මේ විශ්වයට, අපේ පවුලට, ඔයාට, ඔයා හොඳ කළොත්, ඔයා කියන වචන හොඳ නම්, ඔයාගේ සිතුවිලි හොඳ නම්, පෙරලා ආපහු එයාට ලැබෙන්නේ ඒ හොඳ දේවල්ම තමා. නමුත් ඔයාගේ සිතුවිලි ඍණාත්මකයි නම්, ඔයා මේ විශ්වයට, මේ සමාජයට, මේ සොබාදහමට, ඔයාගේ පවුලට දෙන්නේ ඍණාත්මක දේවල් නම්, ඔයා කවදාවත් ධනාත්මක දේවල් බලාපොරොත්තු වෙන්න එපා.